ඉංග්‍රීසි ඉගෙන ගන්න ගිරිබාවට එන අය දැන් සරසවි ඉංග්‍රීසි ඇකඩමියම හොයන් එන්නේ ඇයි කියලා දන්නවද? එහෙනම් තප්පර 30 මේ වීඩියෝ එක බලන්න. සමහරු ලංකාවේ ලොකුම ඉංග්‍රීසි ඇකඩමි හදන්න try කරද්දි සරසවි අපි try කළේම ලංකාවේ හොඳම ඉංග්‍රීසි ඇකඩමි හදන්න. සමහරු ප්‍රමාණාත්මක භාවය ගැන හිතද්දි සරසවි අපි නිතරම try කරේ ගුණාත්මක භාවය රැකගන්න. අන්න ඒ නිසායි අපි ළමයි 100ක් විතරක් එක කණ්ඩායමකට බඳව ගන්න. සමහරු විනය 2.50ට දාලා මුදල අංක එක බවට පත් කරගන්නකොට සරසවි අපි නිතරම try කරේ ආයතනයේ විනය රැකගන්න. ගොඩක් අය ඉංග්‍රීසි භාෂාවේ මතු පිට ස්පර්ශ කරන්න උගන්වද්දි සරසවි අපි නිතරම try කරේ ඉංග්‍රීසි භාෂාවේ පතුලට කිමිදෙන්නේ කොහොමද කියලා උගන්වන්න. ආදරණීය දරුවනි, භාෂාවක් සහ විෂයක් කියන දෙකක්. භාෂාවක් ඉගෙන ගන්නකොට මං ඔය කියපු කරුණු කාරණා ටික ඔක්කොම ඒකරාශි වෙන්න ඕන. භාෂාව කියන්නේ Tamanට හිතෙන දේ කියන්න පුළුවන් වෙන එක. Tamanට හිතෙන දේ කියාගන්න පුළුවන් වෙන්න නම් සරසවිය ඉංග්‍රීසි ඇකඩමි තමයි ඒකට හොඳම තැන. දෙපාරක් හිතන දෙයක් නැහැ. ඔයත් ඔයාගේ ඉංග්‍රීසි කියන යථාර්ථයක් කරගන්න අවශ්‍ය නම් අපේ සරසවි නේවාසික ඉංග්‍රීසි ඇකඩමියත් එක්ක සම්බන්ධ වෙන්න. මේ එන 18 වෙනිදා අපි අලුත්ම කණ්ඩායම බඳව ගන්නවා. පල්ලෙහා තියෙන WhatsApp අංකයට පණිවිඩයක් දීලා අපේ පාඨමාලා එක්ක රෙජිස්ටර් වෙන්න. සුබ දවසක්.